මේ ඔයාලට පෙන්නන්න යන්නේ මොකක්ද දන්නවද? අපි ටවුන් ගිහිල්ලා එනකොට අපි බත් අරන් එන්නම් කිව්වේ නැහැ. මේ පොඩි දෙන්න එකතු වෙලා හදලා තියෙන්නේ හරිද? මේ පරිප්පු පේනවද? තෙල් දාලා හොඳට පපඩම් බැදලා නේ, සෝයා මීට් හදලා බත් උයලා හරිද? දෙන්නත් එක තමයි. බත් නම් චූට්ටක් ඇටකොන පොඩ්ඩයි ඈ. මේ තව ටිකක් රස්නේ තිබ්බනම් හරි යනවා. ඒ දෙන්න තනියෙන් හදලා තියෙන්නේ මේ ගෙදර අද. අස් කරලා ඔක්කොම ඈ. ආයි ඉතින් ආ මෙතන වතුර චුට්ටක් ඉතුරු කරලා තියෙනවා. එච්චරයි පිඟන් කෝප්පයක්වත් තියෙන්නේ නෑ. මේ සෝයා මීට් එකේ තත්ත්වය කොහොමද? හොඳයි ඈ. හොඳ සැරක් දාලා තියෙනවා හොඳට. පරිප්පු නම් එයා කලින් හදලා තියෙනවා පරිප්පු. පේනවනේ පරිප්පු එක හදලා. ඔන්න එයාලා කෑම හදලා එයාලා දන්නේ අපි කෑම අරන් එයි කියලා. දැන් පූජා දවසේ මං කෑම එකක් අරන් ආවා පරක්කු වෙන හින්දා. දැන් අපි බඩගින්නේ හින්දා චූට්ටක් ඇත්තට ඇටකොන පොඩ්ඩක් ඇටකොන. වතුර පොඩ්ඩක් ඉස්සරන් හරි තේරෙන විදිහට හදලා. දැන් අපි ගෙනා බත් එක ඒගොල්ලෝ කනවා. අද එළවලු කෑමනේ පූජාව හින්දා. දෙන්න හොඳයි ඈ. රසයි ඔයාලයි කෑම. කොහොමද හැදුවේ? ඈ? ඈ? ඔයා මොනවද කරේ? ඔයා ලුණු කැප්පා. ඔයා ලුණු කැප්පුවද? පොල් ලුණු ඔක්කොම කැප්පා, පොල් ගෑවා. ආ ඒ පොල් ගාලා ඔයා? ඉව්වා. ආ ඉව්වලු.